ඉතින් හැමෝටම සුබ දවසක්. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ Facebook එකෙන් මුදල් උපයන්න පුළුවන් Facebook page එකක් කොහොමද ඔයාගේ Facebook account එකෙන් හරියටම හදාගන්න කියන එක ගැන. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු කොහොමද මේක හදාගන්න කියලා. ඉතින් ඔයා තවමත් channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරගෙන වීඩියෝ එකට like එකකුත් දාගෙන යන්න අද ගෙනාවු වීඩියෝ එකට. ඉතින් ඉස්සෙල්ලාම ඔයාගේ Facebook app එක ඕපන් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයා මෙතන තියෙන icon එක ඔයා ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට pages කියන එක ඔයා ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට මෙතන create කියන එක ඔයා ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට මෙතන personal කියලා සහ professional කියලා දෙයක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන professional කියන එක ඔයා මෙන්න මේ විදිහට ටච් කරගෙන මෙතන next කියන එක ඔයා ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ page එකට මෙතන නමක් ටයිප් කරගන්න ඕනේ. ඉතින් මම මගේ channel එකට Facebook page එකක් හදන නිසා මගේ channel එක මෙතන ටයිප් කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙතන next කියන එක ඔයා ටච් කරගන්න. ඉතින් next කරාට පස්සේ ඔයාට ඊළඟ ස්ටෙප් එකේදී මෙතන කැටගරි එකක් සිලෙක්ට් කරන්න එනවා. ඉතින් ඔයා මෙතෙන්ට ඔයා කරන කැටගරි එක සඳහන් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන ඩිජිටල් ක්‍රියේටර් කියලා ඔයාට මෙතන ටයිප් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයා මෙතන ක්‍රියේට් කියන එක ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ලෝඩ් වෙලා ඉතින් මෙතන ඔයාගේ විස්තර ටිකක් සඳහන් කරන්න තියෙනවා. ඉතින් මෙතන ජෙනරල් කියන එකට ඔයා ගන්න Facebook එකේ බයෝ එක මෙතන ටයිප් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට මෙතන ඔයාගේ කන්ටැක්ට් ඩීටේල්ස් ටික මෙතන පුරවන්න පුළුවන්. ඔයාට වෙබ්සයිට් එකක් තියෙනවා නම් වෙබ්සයිට් ලින්ක් එක, ඔයාගේ ඊමේල් එක, ෆෝන් නම්බර් එක වගේ දේවල් ඔයාට මෙතන ෆිල් කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාට මෙතන ඔයාගේ ඇඩ්‍රස් එක සඳහන් කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන නෙක්ස්ට් කියන එක ඔයා ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ අපි අද පේජ් එකට මෙන්න මේ විදිහට ප්‍රොෆයිල් ෆොටෝ එකක් සිලෙක්ට් කරන්න ඕනේ වෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මේ පේජ් එකට ප්‍රොෆයිල් ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා. ඉතින් ඔයාට මෙතනින් කවර් ෆොටෝ එකක් වුණත් ඔයාගේ පේජ් එකට ඔයාට දාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන නෙක්ස්ට් කියන එක ඔයා ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට මෙතන ඔයාගේ යාළුවන්ට ඉන්වයිට් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන නෙක්ස්ට් කියන එක ටච් කරලා ඔයාට ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන ඩන් කියන එක ඔයා ටච් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට අපි අද පේජ් එකට මේ විදිහට අපේ ප්‍රොෆයිල් එකෙන් ස්විච් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අපි හදාගත්ත Facebook page එක ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයා මෙතන ඇතුළත් කරපු ඩීටේල්ස් ඔයාට වෙනස් කරන්න ඕනේ නම් මෙතන ඩොට් තුන ඔයා ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ මෙතන එඩිට් කියන එක ඔයා ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට මෙතන ඔයාගේ ප්‍රොෆයිල් පික්චර් එක එඩිට් කරගන්න පුළුවන්. ඔයාගේ කවර් ෆොටෝ එක ඇඩ් කරගන්න පුළුවන්. බයෝ එක චේන්ජ් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ ගොඩක් දේවල් ඔයාට මෙතනින් එඩිට් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සරලම විදිහට ඔයාට Facebook page එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා අද ගෙනාවු වීඩියෝ ඔයාට වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්.